ආදර ජේසුනි, ඔබ වහන්සේට මම මේ වෙලාවේ ආයාචනා කරනවා මේ වීඩියෝ එක දකින ඔබ වහන්සේගේ උදව් අත්‍යවශ්‍යම පුද්ගලයින්ව. ආදර ජේසුනි, මේ මොහොතේදී මේ වීඩියෝ එක බලන්නේ ලොකු මානසික පීඩනයක හිර වෙලා දුක් විඳින කට්ටියයි. ආදර ජේසුනි, මේ පුද්ගලයන්ට ඔබ වහන්සේ කරුණා කර මැනව. ආදර ජේසුනි, මේ පුද්ගලයන්ට ඔබ වහන්සේගේ ආශිර්වාදය ලබා දීමට බැරි ඔවුන්ගේ තියෙන පාපයයි. ආදර ජේසුනි, මොවුන් දැනගෙන කරපු පව්වලටත් ඔබ ඔවුන්ට සමාව දුන මැනව. ආදර ජේසුනි, ඒ වගේම ඔවුන් නොදැන කරපු පව්වලටත් ඔබ වහන්සේ ඔවුන්ට සමාව දුන මැනව. ඒ වගේම ජේසුනි, ඔවුන්ගේ මරණය දක්වාම මේ පාපය ප්‍රතික්ෂේප කිරීමට ඔබ වහන්සේ ඔවුන්ට උදව් කළ මැනව. ආදර ජේසුනි, විටින් විට ඔවුන්ගේ මනසට ඇතුල් කළ මැනව. පාපය ප්‍රතික්ෂේප කර ජීවත් වීම. ඔබ වහන්සේ ඔවුන්ගේ අත් අල්ලගෙනම පාපයෙන් අයින් කරාගෙන ඒ ගමනාන්තය දක්වා එක්කගෙන ගිය මැනව. ආදර ජේසුනි, පාපය ප්‍රතික්ෂේප කිරීම මගින් යක්ෂයාව පැරදවීමට ඔබ වහන්සේ මොවුන්ට උදව් කර මැනව. ආදර මගේ ජේසුනි, ඔබගේ ශ්‍රී ලෙයින් මොවුන්ගේ ආත්ම සෝදා පවිත්‍ර කළ මැනව. ආදර මගේ ජේසුනි, ඔබගේ ශ්‍රී ලෙයින් මොවුන්ගේ ආත්ම සෝදා පවිත්‍ර කළ මැනව. ජේසුනි, ඔවුන්ගේ ආත්ම සෝදා පවිත්‍ර කර ඔබට ස්තුතියි. ආදර ජේසුනි, හදවත පිරිසිදු වෙච්ච තැන, ආත්මය පිරිසිදු වෙච්ච තැන ඔබ වහන්සේට පුළුවන් ඔවුන්ට අවශ්‍ය උදව් ලබා දෙන්න. එහෙමනම් ආදර ජේසුනි, මේ මොහොතේදී මේ වීඩියෝ එක බලලා ඔබ වහන්සේ දිහා උපේක්ෂාවෙන් කඳුළු පිරි දෑසින් බලන් ඉන්න මේ ගොල්ලන්ට ඔබ වහන්සේ උදව් කරන්න. ජේසුනි, ඔබ වහන්සේ මොවුන්ගේ ප්‍රශ්නය අහන්න. දැන් ඔබේ ප්‍රශ්නය මොකද්ද කියලා ජේසුට කියන්න. ආදර ජේසුනි, මෙයාලා ඔයා ඔබ වහන්සේට මේ ප්‍රශ්නය කිව්වා. ආදර ජේසුනි, මොවුන්ගේ ප්‍රශ්න ඔබ වහන්සේ දන්නවා. ඔබ වහන්සේට විතරයි මොවුන්ට උදව් කරන්න පුළුවන්. ඉතින් මගේ ආදර ජේසුනි, ඔබ වහන්සේ මොවුන්ට උදව් කරන්න. මගේ ජේසුනි, ඔබ වහන්සේ ඔවුන්ට උදව් කළ නිසා ඔබ වහන්සේට ස්තුතියි. ආදර ජේසුනි, ඔබ වහන්සේ ඔවුන්ට උදව් කරන නිසා ඔබ වහන්සේට ස්තුතියි. ජේසුනි, ඔබ වහන්සේ ඔවුන්ට උදව් කරන නිසා ඔබ වහන්සේට ස්තුතියි. ජේසුනි, ඔබ ඔවුන්ට උදව් කරන නිසා ඔබ වහන්සේට ස්තුතියි. ජේසුනි, ඔබ ඔවුන්ට උදව් කරන නිසා ඔබ වහන්සේට ස්තුතියි. ජේසුනි, ඔබ ඔවුන්ට උදව් කරන නිසා ඔබ වහන්සේට ස්තුතියි. අහස පොළොව මැවූ සර්ව බලධාරී පිතා වන දෙවියන් කෙරෙහිද ඔහුගේ එක පුත්‍ර වූ අපගේ ස්වාමී වූ ජේසුස් ක්‍රිස්තු කෙරෙහිද විශ්වාස කරමි. මොහු ශ්‍රීතුන් සාන්තු විසින් ගැබ බැස කන්‍යා මරියතුමියගෙන් උපන්නාහ. පොන්සියෝ පිලාතු යටතේ යටහත් වද විඳ කුරුසේ ඇන ගැසුම් කා උක්කුත්තියේ තැන්පත් කරන ලද්දාහ. පාතාලවලට බැස තුන්වෙනිදා මළවුන් කෙරෙන් උත්ථාන කර වදාරා. පරමණ්ඩලවලට නැගී සර්වවල්ලභ වූ දෙවි පියාණන්ගේ දකුණු පාර්ශ්වයෙහි වැඩ සිටින්නාහ. එහි සිට ජීවතුන්ටත් මළවුන්ටත් නඩු වදාරන්නට වඩිත්මය. ශ්‍රීතුන් සාන්තු කෙරෙහිද සාධාරණ සාන්ත ස්වභාවයෙහිද සාන්තවරයන්ගේ සමෝස ධර්මලාභයෙහිද පාප ක්ෂමාවෙහිද මාංශ ස්ථානයේද අනන්ත ජීවිතයද විශ්වාස කරමි. ආමෙන්. ජේසු. ආදර ජේසුනි, ඔවුන්ට උදව් කර ඔබ වහන්සේට ස්තුති වේවා. ජේසුනි, ඔවුන්ට උදව් කර ඔබ වහන්සේට ස්තුති වේවා. ජේසුනි, ඔවුන්ට උදව් කර ඔබ වහන්සේට ස්තුති වේවා. ප්‍රශංසා වේවා ජේසුනි, ඔබට ප්‍රශංසා වේවා ජේසුනි, ඔබට ප්‍රශංසා වේවා ජේසුනි. ඔබ වහන්සේගේ ආරක්ෂාව ඔවුන්ට නිරතුරුවම ලබා දුන මැනව. ජේසුනි, ඔබ වහන්සේගේ ආරක්ෂාව ඔවුන්ට නිරතුරුවම ලබා දුන මැනව. ජේසුනි, ඔබ වහන්සේගේ ආරක්ෂාව ඔවුන්ට නිරතුරුවම ලබා දුන මැනව. මගේ ජේසුනි, ඔබගේ ආරක්ෂාව ඔවුන්ට නිරතුරුවම ලබා දුන මැනව. ස්තුති මගේ ජේසුනි, ස්තුති මගේ ජේසුනි. ඔබ වහන්සේට ප්‍රශංසා වේවා ජේසුනි, ඔබ වහන්සේට ප්‍රශංසා වේවා ජේසුනි, ඔබ වහන්සේට සදා ප්‍රශංසා වේවා ආදර ජේසුනි. යක්ෂයාගෙන් මොවුන්ව ආරක්ෂා කළ මැනව ජේසුනි. යක්ෂයාගෙන් මොවුන්ව ආරක්ෂා කළ මැනව ජේසුනි. යක්ෂයාගෙන් මොවුන්ව ආරක්ෂා කළ මැනව ජේසුනි. යක්ෂයාගෙන් මොවුන්ව ආරක්ෂා කරගත් ඔබ වහන්සේට ස්තුති වේවා..